ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපි එකක් අරන් ආවා. මේක කවුරුත් මගෙන් ඉල්ලුවා කොහොමද කරන්නේ කියලා. වැඩි ඉල්ලීමක් නිසා මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද මේ බර්ගර් බන් එකට මේ බර්ගර් පැටිස් එක හදාගන්නේ කියලා. අපි ඒකට පැටි එක කියලා කියනවා. ඒක හදාගන්න තමයි අද කියලා දෙන්නේ. ඉතින් හරිම ලේසි ඒක. ඔයගොල්ලෝ සමහරට හිතන්නේ නැතුව ඇති. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද හදන්නේ කියලා. අපි බලමු මේකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මෙතන තියෙනවා අපි හරක් මස් mince එක. ඇත්තට මේක ඉතින් මේ විදියටම ඔයගලන්ට සුපර් මාකට් එකෙන් ගන්න පුළුවන්. නැත්තම් ඔයගලන්ට තියෙන්නේ මස් අරගෙන කටු නැති මස් අරගෙන හීනියටම මේ වගේ කපා ගන්න තියෙනවා. මම ඔයගලන්ට පෙන්නන්නම්. මේ තියෙන්නේ හරි පොඩියට මේව කපලා. ඉතින් මේක ඇත්තටම මේ අපි සුපර් මාකට් එකෙන් ගන්නකොට මේ විදියට ගන්න පුළුවන්. මේක mince කියලා කියන්නේ. ඊළඟට මේක මැෂින් එකෙන් කපන නිසා ඉතාමත්ම පොඩියටම මේක ඇවිල්ලා තියෙනවා මේ විදියට කෑලි වලට වෙන්න. එතකොට මේක තමයි ඇත්තටම මේක හොඳ පැටියක් හදන්න. නමුත් ඔයගලන්ට මෙහෙම ඔයගොල්ලෝ ඉන්න රටවල් සමහරට මේ දේ නැති වෙන්න පුළුවන්. එහෙම වුණොත් මස් ගිනල් හීනෙට කපා ගන්න. ගොඩාක්ම කුඩාම හීනෙට කපා ගත්තොත් තමයි මේ වැඩේ සාර්ථක වෙන්නේ. ඉතින් ඒක තමයි මෙතන තියෙන්නේ. මෙතන තියෙනවා මම අද මෙතන තියෙන කිලෝ එකක ප්‍රමාණයක්. ඊළඟට මට අවශ්‍ය වෙනවා මේකට ලුණු ස්වල්පයක් අවශ්‍ය වෙනවා. ඊළඟට සුදු ලුණු ස්වල්පයක් අවශ්‍ය වෙනවා. හැබැයි මේ සුදු ලුණු උනත් හීනෙටම කපා ගන්න ඕන. ඊළඟට තියෙනවා මෙතන ලුණු ගෙඩි දෙකක ප්‍රමාණය. ඒකත් මම ඉතාමත්ම කුඩාවට කපාගෙන තියෙන්නේ. ඔකන් පේන ඇති. නැත්තම් මේක ලොකු තිබුණාන් පස්සේ හරියන්නේ නැහැ වැඩේට. ඊළඟට මම පාස්ලි හීනේ වේලිච්ච පාස්ලි මම අරන් තියෙනවා. මම ඒකත් පාවිච්චි කරන මේකටම දාන්න. පාස්ලි ඔයගොල්ලෝ නැත්තම් ෆ්‍රෙෂ් පාස්ලි උනත් කමක් නැහැ ගන්න පුළුවන්. ඔයගොල්ලෝ නැත්තම් ඔයාලට කඩවල තියෙන වේලිච්ච එක ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා ඔයගොල්ලන්ට මිරිස් කුඩු හෝ ඔයගොල්ලන්ට පුළුවන් පැප්‍රිකා පවුඩර් එක තියෙනවා. ඒක ගන්නත් පුළුවන්. නමුත් මේ පොඩි ළමයට හදලා දෙනවා නම් මිරිස් කුඩු වගේ දේවල් දාන්න නැතුව පැප්‍රිකා පවුඩර් පොඩ්ඩක් දාන්න පුළුවන්. ඊළඟට මට ගම් මිරිස් ටිකක් අවශ්‍ය වෙනවා. ඊළඟට බිත්තරයක් අවශ්‍ය වෙනවා. සමහර අය දානවා මේකට බිත්තරේ සුදු මදි අයින් කළා මේ කහ මදි විතරක් දානවා. නමුත් ඔයගලන්ට ඒ විදිහට දාන්නත් පුළුවන්. ඒ වගේම තවත් සමහර රෙසිපි වල තියෙන ඔයගලන්ට කැමති මේකට බ්‍රෙඩ් ක්‍රම්ස් දානවා. ඇත්තට මම බ්‍රෙඩ් ක්‍රම්ස් දාන එක නම් මම ඒක අනුමත කරන්නේ නැහැ. ඔයගොල්ලෝ සමහරට ප්‍රශ්නයක් වුණොත් ඒක අහයි මගෙන් අයි දාන්නේ නැත්තේ. මොකද එහෙම දැම්මොත් ගොඩක් වේලෙන්න ගන්නවා. ඉතින් ඒකයි මම දාන්නේ නැත්තේ. එහෙනම් අපි දැන් මේක ඔක්කොම මේකට දාලා අපි මේක හදාගමු. ඉතින් මම ඉස්සෙල්ලම ලුණු ටික දාන මේ විදිහට. ඊළඟට සුදු ලුණු ටික. ඊළඟට පාස්ලි වේලිච්ච ටික. ඊළඟට මම අද දාන්නේ මම මිරිස් කුඩු ස්වල්පයක්. නමුත් මේක පොඩි ළමයිට දෙනවා නම් මේ දාන්න එපා. ඒක සැර වේවි. ඊළඟට ලුණු ස්වල්පයක්. ලුණු වැඩි කරගන්න එපා. මොකද මදි නම් අපිට දාගන්න පුළුවන්. ඒක පරිස්සම් වෙන්න ඕනේ. නැත්නම් බර්ගර් පැටිස් එකේ ගොඩාක් දුරට ලුණු ස්වල්ප වැඩි වුණොත් හරියට ප්‍රිය වෙන්නේ නැහැ කන්න. මොකද අනිත් තවත් දේවල් අපි ඒකට දාන්න නිසා පුළුවන් තරම් ලුණු අඩුවෙන් දාගන්න. එකට ගම් මිරිස් ටිකක් එකතු කරනවා. ඊළඟට බිත්තර මේ විදිහට දාගන්න. ඒක උගන්ට ඊට පස්සේ එකතු කරන්න පුළුවන් අපිට ලුණු ටිකක් තෙල් පොඩ්ඩක් මේකට එකතු කරගන්න පුළුවන් මේ කවලම් කිරීමේ පහසුව තකා. ඒක ඉතින් අවශ්‍ය වුණොත් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. බලන්න. දැන් මේක හොඳට කවලම් කරගන්න මේ ආකාරයෙන්. මේක හොඳට කවලම් කරගන්න මේ හැම දෙයක්ම එකට හොඳට කවලම් වෙනකම්. මේක හොඳට මම මේ විදිහට කවලම් කරගත්තා. දැන් මේ හැම දෙයක්ම හොඳට කලවම් වෙලා තියෙන්නේ. දැන් මට මේකට හදා ගන්න ඕනේ ෂේප් එක. ඒ කියන්නේ බර්ගර් පැටි එකේ ෂේප් එකට අපි මේක බෝල කරගන්න. ඉතින් අපි මුලින්ම මෙන්න මේ වගේ බෝලයක් හදා ගන්නවා. ඒ හදාගෙන ඉවරලා මේ අතරත් ග්ලව්ස් එකක් දාලා අපි මේ විදිහට ග්ලව්ස් එකක් නැත්තම් ප්‍රශ්නයක් නෑ. තෙල් ටිකක් අතේ ගාගන්න. අතේ ගාගෙන ඉවරලා අත හොඳට හොදලා තෙල් ටිකක් අතේ ගාගෙන මේ විදිහට හදා ගන්න පුළුවන් මේ කරන වැඩේ. ඊට පස්සේ අත මේ විදිහට මේක ප්‍රෙස් කරලා ඊට පස්සේ මේක අතින් ෂේප් එකක් වෙන විදිහට පුළුවන් මේක රවුම් කරගන්න. නැත්තම් ඔයගොල්ලෝ පුළුවන් මේක තුනී කරලා අපිට මේසයක් උඩ
කටරකින් කපා ගන්නත් පුළුවන්. ඉතින් ඒක කිය මහා පරිමාණයෙන් කරනව නම් අපිට මේ විදිහට තමයි කරන්නේ. නමුත් ඔයගලන්ට මේ පොඩියට හදා ගන්න ඕන. ඉතින් මේ විදිහටම අපේ උඩ තියලා අල්ල උඩ තියලා මේ වගේ හදා ගන්න පුළුවන්. මේ හැඩයට. මේ වගේ රවුම් හැඩයට හදා ගන්න. මේ වගේ මේ ටික ඔක්කොම ඉවරනකම්. ඉතින් හදාගෙන කල්වල මේ ගොඩාක්ම තුනී කරන්නත් අවශ්‍ය නැහැ. මේ සාමාන්‍යයෙන් පොඩ්ඩක් මෙන්න මේ thickness එක වගේ තියෙන්න ඕන. ඔයගොල්ලෝ අත්දැකීමෙන් ඇති මේ වගේ බර්ගර් එකක් කනකොට මැද ගොඩාක් දුරට හරියට වේලි කියලා ගිහලා තියෙනවා. ඉතින් අපිට ඒක වේලෙන්න ඕන විදියක් නැහැ. මේක හරි soft ගතිය තියෙන්න ඕන ඇතුළේ බර්ගර් එකක්. ඔයගොල්ලෝ fast food එහෙම කනකොට දන්නව ඇති බර්ගර් එකේ තත්ති කොහොමද කියලා. මේ වගේ හොඳට පෙනුමක් තියෙන්න ඕන තමන් හදාගන්න. ඒකයි මම අද ඔයගොල්ලෝ මේ කියලා දෙන්නේ. අපි දැන් මේක මේ තියාගෙන මේකෙන් අපි ඉතුරු ටිකෙත් මේ වගේ හදාගමු. මේ විදිහට බර්ගර් පැටි. ඉතින් මේ වගේ මම හදාගත්ත කීපයක්ම තවත් තියෙනවා හදන්න. මේක ටික මේ වගේ පානේ හදාගෙන දැන් ඔයගලන්ට මේක ගොඩක් තියෙනවා නම් හදාගන්න ඔයගලන්ට පුළුවන් මේක පාස්කින් පේපර් එකක් මේ ගුඩින් තියලා මේකින් එකට තියලා වෙනම සෙට් එකක් හදාගෙන පස්සේ මේක ෆ්‍රිජ් එකේ තියලා තියන්න පුළුවන්. එතකොට මේක ෆ්‍රීස් කරන්නත් පුළුවන් පසු දවසක් ගන්න. ඒ ඕන විදිහකට කරගන්න පුළුවන්. ඉතින් දැනට මම මේ හදාගෙන තියෙන්නේ දැන් මට ඔයගලන්ට පෙන්නන්න. ඉතින් ඔයගලන්ට කරනවා නම් මේක එකක් පාස්කින් පේපර් එකක් මෙතන තිබ්බ ඊට පස්සේ එකක් උඩින් තිබ්බ එහෙම හතරක් විතර තියාගන්න පුළුවන්. තියලා ඔයගලන්ට ෆ්‍රීස් කරන්නත් පුළුවන්. පසුව දවසක අවශ්‍ය නම් ගන්න කියලා. ඉතින් දැන් මම මේක අද දැන් ඔයගලන්ට මේක මේ බැද ගන්න විදිය මම කියලා දෙන්නම්. ඉතින් මම මේ පෑන් එක රත් කරගත්තා. ඊට පස්සේ මම තෙල් පොඩ්ඩක් වන් දාලා තියෙන්නේ. තෙල් බොහොම යාන්තම් දාලා තියෙන්නේ. මේක බැදෙන්න ඕන නිසා ඒක ලෑස්ති. දැන් මම තෙල් පෑන් එක රත් වීගෙන එනවා. දැන් මම මේක එකෙන්කට එකතු කරන මේක දාන්න. මට තියාගෙන ගින්දර වැඩි කරගන්න එපා. කළා මේක කර කරගන්න එපා උනට වඩා. සාමාන්‍ය පාට එනවා. නමුත් ඔයගොල්ලෝ මේක ගොඩක් වැඩි ගින්දර දාගන්න නැතුව මේ විදිහට දාගන්න. අපිට සාමාන්‍ය මීඩියම් හීට් එකෙන් තමයි මේක අපිට කුක් කරගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මේක මේ වගේ බැදිද්දි මතක තියාගන්න මොකක් හරි හොඳ මේ ස්පෙෂල් වගේ එකක් ප්ලාස්ටික් කරගන්න මේක ගන්න. නැත්තම් ඊට වඩා දිග එකක් වුණොත් කමන්නේ. මේක අනිත් පැත්ත ගහන්න. මොකද ඒක සැරෙන් සැරේ අපිට අනිත් පැත්ත ගහන්න වෙනවා. මේ විදිහට මේ කරගන්න. ඉතින් මම මේ වගේ අනිත් පැත්ත හරව මේක හිමීට මේක බැද ගන්න. ගොඩාක් මේක කරගන්න එපා. මේ කර කරගන්න එපා. ඒකල්ලා මේක හිමීට අපි එළියට ගන්න පුළුවන්. මතක තියාගන්න මේක අපි බදිද්දි හොඳට කල්පනා වෙන මැද අනිවාර්යයෙන්ම කුක් කරලා තියෙන්න ඕන. ගොඩක් වේලන්න හදන්න එපා. නැත්තම් මේකේ තියෙන මොයිස්චර් ගතිය තෙතමනය නැති වෙන්න පුළුවන්. ඒක නිසා ඒක පරිස්සමෙන් තමයි මේක බැද ගන්න ඕනේ. සමහරලාට ඔයගොල්ලෝ ඇතුළ කියලා නැත්තම් පොඩ්ඩක් ඔකට ඇල්ල බාන්න පුළුවන් මැද මේක අමුද කියලා. එහෙම නැත්තම් අපිට ඒක ගානකට තමයි මේක බැද ගන්න තියෙන්නේ. හේතුව මේ කර කරන්න ගන්න එපා. ඊළඟට ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ සුපර් වේදින් නෙවෙයි නම් ඔයගොල්ලෝ දන්නවා මේක මේ ඇල්ල බාන්න ඕනේ. සුපර් වේදී අය දන්නවා කොහොමද මෙහෙම ප්‍රෙස් කරන් පස්සේ මේක ඇතුළ කුක් වෙලාද කියලා මෙන්න මේ වගේ ප්‍රෙස් කරලා කියන්න පුළුවන්. ඉතින් මම මේ වලට පෙන්නන්නේ මෙතන මෙහෙම කරා මේ මැද අමුයි. මේ එබ්බෙන ගොඩක්. මේක බැදියට මේක ටිකක් හරි. ඒක නිසා ඒ විදිහට අපි කියන්නේ මේක බලන් ඉන්නවා සුපර් වේදී ඒගොල්ලෝ දන්න කොහොමද ස්ටේක් එක මීඩියම් රෙයා වෙල් ඩන් කියන්නේ මේ වගේ තමයි අපි මවත් මේක බලන්නේ. නමුත් ඕගලන්ට ඒ මුකුත් අවශ්‍ය නැහැ. ඔයගොල්ලෝ ගෘහණියන් හැටියට ඔයගොල්ලන්ට පුළුවන් මේක මේකට බෙන් කරලා බලන්න මැද කුක් වෙලාද කියලා. එහෙමනම් මේක හරි. මේ ගොඩාක් වේල ගන්න එපා. හරි සුවඳයි මේ අවටම. ඉතින් ඔන්න මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ මේක මම හදාගත්තා. ඔයගොල්ලන්ට පේන්නේ නැති කොච්චර ලොකුට තිබුණත් දැන් පොඩ්ඩක් පොඩි වෙලා ඉන්නේ. හේතුව අර ඒකේ ෆැට් එක ඇතුලේ තියෙන කුක් කරලා එනකොට පොඩ්ඩක් මේ හීන් වල එන්නේ. කියන්නේ කුඩා සයිස් එකට හැදෙනවා. නමුත් මේක හොඳ ගන්න දැන් අපේ මේ බර්ගර් එකට මම ඔයාලට කියලා දෙන්නම්. දැන් අද මේක බර්ගර් එකටම දාලා හදලම පෙන්නන්නම් ඔයගොල්ලන්ට. ඔන්න මම අද හදාගත්ත බර්ගර් පැටි එක ඔයාලට මම බර්ගර් එකට හදලම තිබ්බා. ඉතින් ඔයගොල්ලන්ට මේක ඇතුළට මයොනයිස් සෝස්, බටර්, ඊළඟට කෙචප්, ඊළඟ ටොමැටෝ කෙචප් සහ ටොමැටෝ සෝස් ඕන එකක් දාන්න පුළුවන්.
ඉතින් දාලා Tamanට ඒ අම්තු ෆ්ලේවර් එක Tamanට කැමති ෆ්ලේවර් එකක් දාලා මේ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේ අපි ගොඩක් බලාපොරොත්තු වෙන්නේ මේ පැටි එක කොහොමද හදන්නේ කියලා. මතක තියාගන්න පැටි එක මොයිස්චර් ගතිය හොඳට තියෙන්න ඕනේ. ගොඩක් ඩ්‍රයි වෙන්න බෑ. ඉතින් ඔයගලන්ට ඒක තමයි මම ඔයාලට පෙන්නුවේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන් හදලා ඔයගලේ දරුවන්ට අන්න දෙන්න පුළුවන්. සමහර වැඩි හිටියොත් හරි ආසයි මේක කන්න. ඉතින් ඒගොල්ලන්ට ඇවිල්ලා හොට් චිලි මොන හරි දාලා හදාගන්නත් පුළුවන් ඒ වගේම රසට කන්න. ඔන්න ඔයගොල්ලෝ අද බලාගත්ත කොහොමද මේ පැටි එක හදාගන්නේ කියලා. ඉතින් මේක ඇත්තටම මේ හරක් මස් වලින් අපි හදලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට මේක පුළුවන්. ඔයගලන්ට මේ චිකන් වලින් හදාගන්න පුළුවන්. ඊළඟට ෆිෂ් වලින් හදාගන්න පුළුවන්. ඉතින් තමයි ඊළඟට වෙජිටේරියන් එකක් හැට හදාගන්න පුළුවන්. ඉතින් විවිධ වර්ග තියෙන හදන්න. නමුත් මේ ගොඩක් අය මේක ඉල්ලපු නිසා තමයි මම අද මේ විදිහට කියලා දුන්නේ. නමුත් ඉදිරි වැඩසටහන මට පුළුවන් මේ හැටියට මම ඔයගලන්ට වෙජිටේරියන් එකක් කියලා දෙන්නම්. තව ඉස්සරහට තියෙන බර්ගර් වර්ග ඒවා කොහොම පුළුවන් විදිහට මම ඔයගලන්ට කියලා දෙන්නම්. මම හිතනවා අද වීඩියෝ එකෙන් යමක් ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා. මොන හරි ගැටලුවක් තියෙනවා සුපුරුදු පරිදි කමෙන්ට් එකක් දාන්න. ඉතින් නැවතත් මෙවැනි අලුත්ම වීඩියෝ එකක් හම්බෙනතුරු ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.